ඔන්න ඉතින් ෆයිනලි Nanotek එකට අලුත් A stock motherboard stock එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයා Ryzen build එකකට ගියත් එහෙමත් නැත්නම් මේ වගේ Intel build එකකට ගියත් ඔයාට ගැලපෙන motherboards වගේම ඔයාගේ price එකට ගැලපෙන. ඒ කියන්නේ ඔයා lower end PC එකකට, mid range PC එකකට, එහෙමත් නැත්නම් high end PC එකකට ගැලපෙන motherboards හොයනවා නම් ඒ තුනටම ගැලපෙන A stock motherboards Nanotek එකෙන් ඔයගොල්ලන්ට දැන් ගන්න පුළුවන්. මේ අන්බොක්ස් කරපු ASRock ලගේ ක්‍රියේටර් මදර්බෝඩ් එක දිහා බැලුවොත් එහෙම මේකේ අපිට AM5 socket එකක් හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ AMD Ryzen 7000, 8000 වගේම 9000 series එකේ CPUs වලට මේක සපෝට් කරනවා. And ඒ වගේම මේකේ DDR5 RAM slots හතරක් එක්ක PCI Gen 5 support එක හම්බෙලා තියෙනවා. And මේකේ storage වලට M.2 slots හතරක් හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ Gen 5 slots දෙකයි, Gen 4 slot එකක් එක්ක Gen 3 slot එකක් හම්බෙලා තියෙනවා. And ඒ වගේම මේ මදර්බෝඩ් එකේ Wi-Fi 7 එක්ක Bluetooth 5.4 වගේම dual LAN 10 gigabit වගේම 5 gigabit Ethernet එකක් හම්බෙලා තියෙනවා. And ඒ විතරක් නෙවෙයි මේක USB C ports දෙකක් හම්බෙලා තියෙන හින්දා up to 40 gigabit speed එකක් ගන්න පුළුවන්. And ඒ වගේම මේකේ box එක ඇතුලේ මේ වගේ වෙනස් විදිහේ Wi-Fi antenna එකක් ඔයගොල්ලන්ට හම්බෙලා තියෙනවා. And මේ ASRock motherboards ඔයගොල්ලෝ Nanotek එකෙන් purchase කරොත් ඔයගොල්ලන්ට මේකත් එක්ක 3 years warranty එකක් හම්බ වෙනවා. එහෙනම් අපි මේ කතා කරපු ASRock motherboard line-up එකේ හැම motherboard එකේම in-depth specifications බලා ගන්න ඕන නම් අනිවාර්යෙන් අපේ Nanotek website එක visit කරන්න. එහෙනම් මේ වගේ තවත් PC building related video එකකින් අපි ආයෙ සෙට් වෙමු.